Hello everyone. අපි කොහොමද වෛද්‍යවරයෙක් එක්ක කතා කරන්නේ? අපි ඊටාම සරලව මේක සාකච්ඡා කරමු. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේක පොඩි දෙයක් වුණත් ගොඩක් ලොකු දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙවි. Good morning එහෙම නැත්නම් good evening කියලා අපි වෛද්‍යවරයාට සුබ පතලා අපි වාඩි වුණා කියලා හිතන්න. then doctor අහනවා what's the problem? මොකක්ද ප්‍රශ්නය? හැමෝටම තේරෙන විදිහට සරල ප්‍රශ්නයක් අපි අහමු what's the problem? ඔන්න එතකොට අපි explain කරන්න ඕනේ මොකක්ද අපිට තියෙන ලෙඩේ කියලා. I have a bad cough. මට තියෙනවා මේ ලොකු කැස්සක්, අමාරු කැස්සක්. and a sore throat. මොකක්ද sore throat කියන්නේ? උගුරේ අමාරුව sore throat. I have a headache too. මට හිසේ කැක්කුමකුත් තියෙනවා. මෙන්න මේ විදිහට අපේ ලෙඩේ අපි පැහැදිලි කරනවා. සාමාන්‍යයෙන් එතකොට වෛද්‍යවරයෙක් අහන්නේ කොයිතරම් කාලයක් තිස්සේ මේ රෝග ලක්ෂණ තියෙනවද කියලා අහනවා. රෝග ලක්ෂණ වලට අපි කියනවා symptoms කියලා. symptoms. How long have you had these symptoms? How long කොපමණ කාලයක්ද have you had these symptoms? මේ රෝග ලක්ෂණ කොපමණ කාලයක් තිස්සේ ඔබට මේ රෝග ලක්ෂණ තිබෙනවද? How long have you had these symptoms? How long have you had these symptoms? ඔයාට කොච්චර කල් ඉඳන් මේ රෝග ලක්ෂණ තියෙනවද? For about 3 days. දවස් 3ක් විතර තිස්සේ. ඔන්න ඔය විදිහට ඔයා උත්තර දෙනවා. සාමාන්‍යයෙන් එතකොට වෛද්‍යවරයා කියනවා පොඩ්ඩක් කට එහෙම ඇරලා බලනවා. Open your mouth please. Oh, you seem to have an infection. ඔයාට මේ ආසාදනයක් තියෙනවා වගේ පේන්නේ. Infection කියන්නේ ආසාදනය. ඊට පස්සේ වෛද්‍යවරයා කියනවා no worries. කනගාටු වෙන්න එපා. Gargle. Gargle කියන්නේ මොකක්ද? උගුර සෝදනවා. Gargle with this mouthwash. මේ mouthwash එකෙන් උගුර සෝදන්න 3 times a day. දවසකට 3 වතාවක්. තෙවතාවක්. And get plenty of rest. Plenty of rest කියන්නේ ගොඩාක් විවේක ගන්න. And also have plenty of hot water. Have means drink. Drink plenty of hot water. පුළුවන් තරම් උණු වතුර බොන්න. ගොඩාක් උණු වතුර බොන්න කියනවා. මෙහෙම කියලා ඔයාව පිටත් කරනවා. එතකොට අපි සාමාන්‍යයෙන් okay doctor thank you කියනවා. ඉතින් වෛද්‍යවරයා කියනවා welcome and get well soon. ඉක්මනින් සුවපත් වෙන්න කියලා සුබ පතනවා. ඉතින් මේක බොහොම කෙටි සංවාදයක්. නමුත් ඔයා මේ වීඩියෝව දෙතුන් පාරක් බැලුවොත් ඔයාට මේක කෙටි වුණත් ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.